ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ අලුත් Fiverr සීරීස් එක වෙතට. මම ඔයාලට අලුතෙන් Fiverr ගැන වීඩියෝ සීරීස් එකක් අරන් එනවා. ප්ලේලිස්ට් එකක් මගේ වීඩියෝ ටික බලන්න. මම අද පළවෙනි වීඩියෝ එක කරන්න හදන්නේ අලුතෙන් Fiverr account එකක් නිර්මාණය කරන විදිහ. අපි එහෙනම් වීඩියෝ එකට යමු. මුලින්ම මගේ බ්‍රවුසර් එක ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ මුලින්ම සර්ච් කරගන්න ඕනේ Fiverr කියලා. ඊට පස්සේ මේ උඩින් වෙනවා Fiverr freelancing service marketplace කියලා. මේක ක්ලික් කරලා මෙතනින් join දෙන්න පුළුවන්. එතකොට ඔයාලගෙන් අහනවා Google account එකෙන්ද email, Apple, Facebook ඒවා හරහා මේවා එන්න පුළුවන්. මම my Google account එකෙන් link කරනවා. එතකොට අපිට දෙන්න තියෙනවා මෙතෙන්ට නම. මම මෙතන මේ වෙන කට්ටිය පාවිච්චි කරපු නැති නමක් තමයි දෙන්න ඕනේ. අපි try කරලා බලමු. ඒකම ඔයාලා ඔය විදිහට try කරලා බලන්න. මෙතන හරිය වැටෙන විදිහට ලස්සන නමක් දාගන්න. අංක එහෙම ගහන්න එපා. ටිකක් ප්‍රොෆෙෂනල් විදිහට තියෙන නිසා අකුරු මෙන විදිහට හදාගත්තා නම් තමයි වඩාත් හොඳ. මේකෙන් බයි කරන්නද කියලා අහනවා. අපි අපේ මේක සෙල් කරන්නනේ මේක හදන්නේ අපේ සර්විස් එක. ඊපස්සේ ඒකට ටික් එක දාගෙන next දෙන්න ඕනේ. මම solo freelancer කියන එක දීලා next කරනවා. freelancing online කියන එක දෙන්න ඕනේ. complete your profile. your account has been created කියලා ආවා. ඊට පස්සේ මෙතන ක්ලික් කරගෙන අපේ ප්‍රොෆයිල් එකට යන්න පුළුවන්. ඊට පස්සේ become a seller කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ මෙහෙම ඔයාලගේ personal information ටිකක් ගන්නවා මෙයා. ඔයාලගේ නම ඇතුළත් කරන්න ඕනේ මේකට. මම මගේ නම ඇතුළත් කරගන්නවා. මේකට ප්‍රොෆයිල් පික්චර් එකක් දාන්න ඕනේ. මේකට ටිකක් ප්‍රොෆෙෂනල් විදිහට ඔයාගේම ප්‍රොෆයිල් පික්චර් එකක් දානවා නම් තමයි වඩාත්ම හොඳ. මේකට අපි ඉන්ටර්නෙට් එකෙන් Google එකෙන් ඩවුන්ලෝඩ් කරලා එහෙම දාන්න එපා. මේකට අපේම ප්‍රොෆයිල් එකේ ෆොටෝ එකක් දාන්න ඕනේ ටිකක් ප්‍රොෆෙෂනල් විදිහට. නැත්තම් ලෝගෝ එකක් හරි කමන්නේ. මට දැනට තියෙන ලෝගෝ එකක් මම දාගන්නවා. ඔයාගේ ලොකේෂන් එකේ හොයලා දෙන්න ඕනේ. ප්‍රොෆයිල් ෆොටෝ එක ක්ලික් කරලා ඕපන් දෙන්න. එතකොට අපේ ෆොටෝ එක අප්ලෝඩ් වෙලා මෙතෙන්ට එනවා. ඊට පස්සේ ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකක් හදන්න ඕනේ මේකට. වචන 150යි. ඊට පස්සේ මේ ඩිස්ක්‍රිප්ෂන් එක හදන විදිහ මම කියලා දෙන්නම්. ඔයා ඒකෙත්
Fiverr කියලා සර්ච් කරගන්න. සර්ච් කරගෙන අපි Fiverr කියන එක ඇතුළට යනවා. මාකට් ප්ලේස්. එතකොට ඔයාගේ මෙතනින් ඔයා සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඕනේ. ඔයා සාමාන්‍යයෙන් දැන් අපි කැමති කියන්නේ දැන් ලෝගෝ ඩිසයින් වගේ data entry වගේ සර්විස් තියෙනවනේ. මම ඉස්සරහට ඔය ගැන කතා කරනවා. දැන් මේ මුල් අවදියේ ඉන්න කෙනෙක්ට දැන් මම තේරෙන විදිහට මම කියන්නේ. ඊට පස්සේ ලෝගෝ ඩිසයින් කියලා ගමුකෝ අපි. ඊට පස්සේ දැන් මේ gig තියෙනවනේ. මේ gig වල අපි gig අපි මේ විදිහට gig 2 3ක් ඕපන් කරගමු. level 2 එකකින් එකක් දාගමු. දැන් මේ විදිහට මෙයාලගේ gig මම 3ක් ඕපන් කරගත්තා. අපි බලමු ඊට පස්සේ ඒ කට්ටිය ඩිස්ක්‍රිප්ෂන් එක දාලා තියෙන්නේ. දැන් මෙයාලා මේ ඩිස්ක්‍රිප්ෂන් එක මේ තියෙන්නේ. එයාලා දාලා තියෙන විදිහ මෙහෙම. ඔයාලා කරන්න ඕනේ මේ වගේ ටැබ් මේ gig ටිකක් ඕපන් කරගෙන හොඳම ඩිස්ක්‍රිප්ෂන් එක ඔයාලට තේරෙන විදිහට මෙයාලගේ ඒවාත් ඇතුළත් කරගෙන මේක කොපි වුණත් කරගෙන මේකේ තියෙන තොරතුරු වලට අපේ තොරතුරු දාලා ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගන්න ඕනේ. ඊට පස්සේ මෙයාලගේ තොරතුරු වලට අපේ තොරතුරු දාලා හරි එහෙම හදාගන්න ඕනේ. මම එහෙම එකක් හදාගත්තා. ඒක මම මේ මගේ ඩිස්ක්‍රිප්ෂන් එකට දැන් දෙන්නයි යන්නේ. මම හදාගත්ත ඩිස්ක්‍රිප්ෂන් එක දැන් මම මෙතනින් පේස්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයාලගේ භාෂාව තෝරන්න තියෙනවා. ඉංග්‍රීසි දුන්නා. ඊට පස්සේ ඔයාලට මෙතනින් භාෂාව පුළුවන් විදිහට තෝරන්න විදිහට මම දෙන්නේ. ඊපස්සේ මම සිංහල කියන එකක් දෙනවා. ඊට මෙතන ගැට් කරගන්නවා. ඊට පස්සේ කන්ටිනියු දෙනවා. ඊපස්සේ අර මෙතන දාගත්ත විස්තර හරිද බලලා කන්ටිනියු දෙනවා. ඊට පස්සේ අපි මෙතන කරන්නේ මොකක්ද කියලා අහනවා. එතකොට මම ග්‍රැෆික් ඩිසයින් නිසා මම ග්‍රැෆික් ඩිසයින් තෝරගන්නවා. එතකොට අපි මෙතනින් අහනවා අපිට මෙතනින් 2ක් හරි 5ක් තුලද තෝරන්න ඕනේ. මම ලෝගෝ ඩිසයින් දෙනවා. ඊට පස්සේ NFT art දෙනවා, illustration දෙනවා, cartoon and comic, flyer design. ඔයාලට මෙතනින් 2ක් හරි 5ක් වගේ එනකම් ගන්න පුළුවන්. ඊට පස්සේ මේ වල ඔයාලට තොරතුරු දුන්නත් දෙන්නත් පුළුවන්. මෙතන එඩියුකේෂන් වල යුනිවර්සිටි කොලෙජ් ඒවා එහෙම කමන්නේ මම නෑ ඒවා දාන්න. ස්කිල් වලට අපි දෙමු ලෝගෝ.
ඉලස්ට්‍රේට් මෙතන එක්ස්පර්ට් කියන එක දීලා ඇඩ් කරගන්න. ඔයාලා පාවිච්චි කරන software ටික දෙන්න ඕන මෙතනින්. මම ආයෙ දෙනවා Adobe Photoshop. එක්ස්පර්ට් කියලා තමයි මම දෙන්නේ. මේ ටික පුරවනවා නම් හොඳයි අපේ සර්ටිෆිකේට් එහෙම දානවා නම් මම නම් දෙන්නේ නැහැ. මෙතන අපි ඊයර් එක මේකේ දැම්මේ නැහැ. ඒ නිසා අපි සාමාන්‍ය අවුරුදු 5ක් විතර එන්න දාගමු. 19 2023 ටස් කන්ටිනියු දෙනවා. එතනින් කන්ටිනියු දෙන්න ඕනේ. එතකොට ඔයාගේ ෆෝන් නම්බර් එකක් තියෙනවා ඇඩ් කරන්න. ෆෝන් නම්බර එක අනිවාර්යෙන් දුන්නා නම් තමයි වඩාත් හොඳ. දීලා මෙතනින් ඔයාලට පුළුවන් වෙරිෆයි කරගන්න. මම SMS කියන එක දෙන්නේ. එතකොට ඔයාගේ ෆෝන් එකට කෝඩ් එකක් එනවා. ටිකක් වෙලා ඉන්න ඕනේ. එතකොට කෝඩ් එක ආවම ඔයාලට මෙතන ටයිප් කරගන්න පුළුවන්. ඊට පස්සේ සබ්මිට් කෝඩ් කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ වෙරිෆයි වුණා. ඔයාලට මෙතන ඔයාලට ප්‍රශ්න දෙකක් දාලා උත්තර දෙන්න පුළුවන්. මම දෙනවා your best page number. ඊට පස්සේ continue කියන එක දෙන්න. ඊට පස්සේ finish කියන එක දෙනවා. මගේ දැන් seller account එකක් නිර්මාණය වෙලා තියෙනවා. ඔයාලට දැන් තියෙන්නේ gig එකක් දාන්න. gig එකක් දාන්නකොට SEO කරන්න ඕනේ. අපේ දැන් අපි මෙහෙම Fiverr කියලා search කරගෙන logo design කියලා ගත්තාම මේ උඩම තියෙන gig තියෙන්නේ. අන්න ඒ උඩටම එන ඒවට තමයි order වැඩිපුර එන්නේ. කියන්නේ එහෙමම කියන්නත් බෑ. ඒ කියන්නේ මුලින්ම තියෙනකොට order එනවා වැඩි ප්‍රමාණය. ඒකට අපි මේ SEO කරන්න ඕනේ. ඒ SEO කරන්න මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එනවා. මාත් එක්කන් එකතු වෙලා ඉන්න කියලා තමයි මම කියන්නේ. මේ මම දිගටම වීඩියෝ සීරීස් එක Fiverr කරන විදිහ ඔක්කොම කියලා දෙනවා මුලක ඉඳන්. අද අපි Fiverr account එකක් නිර්මාණය කරා. ඊළඟ දවසේ gig එකක් හරියට කොහොමද gig එකක් SEO කරලා අපිට order එකක් එන විදිහට හදාගන්න විදිහ මම ඊළඟ දවසට අරන් එන්නම්. එහෙනම් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්. මම subscribe කරලා නැත්නම් subscribe කරන්න. අයිනේ තියෙන bell icon එකත් click කරගන්න all දීලා. එතකොට මම ඉදිරියට ගේන වීඩියෝත් ඔයාලට notification එකක් හරහා ලබා ගන්න පුළුවන්.